සුබ දවසක් ඔයාලා හැමෝටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔයාලම YouTube ආකාශයේ තාක්ෂණික හා අධ්‍යාපනික දැනුම ගබඩාව SL Dilum Test Pro YouTube channel එකට. ඉතින් ඔන්න අද අපි තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ වීඩියෝ එකේ අපි ඔයාලත් එක්ක කතා කරන්න යනවා කොහොමද ඔයාලා කලින් දැක්ක වගේ ටෙස්ට් එකකින් zoom වෙලා ගිහිල්ලා අපේ වීඩියෝ එකට යන ටෙස්ට් ඉෆෙක්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා WONDERSHARE FILMORA X වලින්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒ ගැන හැම විස්තරයක්ම දැනගන්න පුළුවන්. තාම channel එකට අලුත් කෙනෙක් නම් මම Dilum තිසරු subscribe කරලා අපේ channel එකත් එක්ක set වෙන්න. මොකද කියනවා නම් මේකේ education පැත්තෙන් ගොඩක් වැදගත් videos ඔයාලට අරන් එන හින්දා. එහෙනම් ඔයාලා වීඩියෝ එකට like එකක් දාන්න, share කරන්න, comment එකක් දාන්න ඔයාලගේ අදහස. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා black color එකක් අපේ timeline එකට drag and drop කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ titles වලට ගිහලා default title එක ගේන්න timeline. ඊට පස්සේ ඒක edit කරන්න properties ගිහිල්ලා ඒක advanced click කරලා ඒක font එක දාගන්න impact වලට. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඒකයි size එකට adjust කරගෙන ඊට පස්සේ ඒක scale එකත් adjust කරගෙන ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේක හරියට ගන්නට අදගෙන ඒක snapshot එකක් අරගන්න. camera කියන icon එක click කරලා ඒක ඊට පස්සේ timeline එකට අරගෙන ඔයාගේ ගන්නට cut එකක් දාලා ඒක scale කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඒක crop and zoom කියන tool එකෙන් pan and zoom කියන tool එකට ගිහිල්ලා ඒක හරි ගන්නට adjust කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඒක zoom වෙන තැනකදී තවත් snapshot එකක් කරගන්න. සමහර විට on නැති වෙයි. එහෙම නැති වුණත් කමක් නැහැ. ඔයාලගේ video clip එක අතනට දාගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඔයාගේ අර තියෙන black color එකත් එක දාගත්තු title එක scale කරලා හරි ගන්නට adjust කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ඕකේ තියෙන සම්පූර්ණම ඒකේ තියෙන එක ඒ කියන්නේ ඕක දැන් ඔයාගේ වීඩියෝ ක්ලිප් එක දැන් දාගෙන ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ ඒක හරි ගන්නට ස්කේල් කරගන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ එතන තියෙන properties වලට ගිහිල්ලා එතනින් compost setting කියන තැන multiply කියන එක select කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ ක්ලිප් එක සූදානම් වෙනවා ඔයාගේ වැඩේට. ඊට පස්සේ multiply කියන එක select කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ project එක export කරගන්න. export කරගෙන ඔයාලට බලන්න පුළුවන්. එතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ මේකේ අපේ clip එකේ තියෙන ඒ කියන්නේ අපේ මුලින්ම අපි second layer එකට තමයි මේ title එක දාගත්තේ. ඊට පස්සේ first layer එකට තමයි අපේ video clip එක දාගත්තේ. ඊට පස්සේ second layer එකේ තියෙන එක තමයි උඩින්ම පේන්නේ. ඊට පස්සේ ඔයාලා settings වලට ගිහිල්ලා එතන properties වලට ගිහිල්ලා එතනින් compositing වලින් හදාගත්තට පස්සේ ඔයාගේ title එක ඇතුලෙන් තමයි අපේ video clip එක පෙන්වන්නේ. ඉතින් මේක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක export කරලා මේක අත්හදා බලන්න. එහෙනම් ඔයාලට පුළුවන් මේක මේ වගේ අත්හදා බලන්න. එහෙනම් මේක අත්හදා බලන්නත් කියලා ඉල්ලනවා. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe උත් කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. සිංහයෝ අපි ඊනයෙන් පවා මව්බිමට වදී මව් පොළොවේ සුවඳ දැනෙනා ඒ සුළඟේ ජවය ගන්න